සුබදවසක් කියලා පිළිගන්නවා අදත් ඔයගොල්ලෝ හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් අද සුපුරුදු විදිහට RC unboxing එකක් සහ review එකක් ගෙනහැලා තියෙනවා. හැබැයි මේක ගොඩක්ම ගොඩක් වෙනස් RC එකක්. ඉතින් මම මෙච්චර කාල channel එකෙන් ගෙනහැලා තියෙන්නේ ගොඩ යන වාහන විතරයි. බිම යන වාහන. ඉතින් අද ගෙනහැලා තියෙනවා වතුර යන වාහනයක්. හැබැයි මේක boat එකක් නෙමෙයි. මේක RC submarine එකක්. මෙන්න මේක තමයි අපේ submarine එක. ඉතින් ගොඩක් ලොකු එකක් නෙමෙයි පොඩි එකක්. මෙන්න මේ විදියට ඕගලන්න පුළුවන් මෙයාගේ ප්‍රයිස් එකත් බලා ගන්න පුළුවන් මම වීඩියෝ එකේ මුලදිම කියන්නම් ප්‍රයිස් එක ෂිපින්ස් එක 6046ක් වෙලා තියෙනවා ප්‍රයිස් එක ඉතින් ඩරාස් ඔන්ලයින් වෙබ්සයිට් එකෙන් තමයි මම මේක ගෙන්න ගත්තේ අපි මෙයාව දැන් අන්බොක්ස් කරගෙන බලමු ඉතින් මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් අපේ RC submarine එක ගොඩක් හුරු බුහුටි ඒ වගේම ගොඩක් පුංචි ඉතින් box එකෙත් කියන්න පොඩි විස්තර ටිකක් තියෙනවා අපි මුලින්ම යන් box එකේ වගතුක විශේෂාංගයට ඉතින් මෙන්න මේ විදියට අපිට පුළුවන් අපේ RC එකේ box එක බලා ගන්න ගොඩක් හුරු බුහුටි නිමාවක් තියෙන පුංචි RC submarine එක මෙතන barcode එකක් එවලා තියෙනවා ඉතින් මෙතන සඳහන් කරලා තියෙනවා tray groups of power in all directions කියලා ඊට පස්සේ submarine කියලා මෙහෙම සඳහන් කරලා තියෙනවා මේ විදිහට ඊට පස්සේ මෙතන මෙයාගේ functions ටික සඳහන් කරලා තියෙනවා functions ඔක්කොම තියෙනවා ඉස්සරහට යන්න පස්සට යන්න දෙපැත්තටම හරවන්න පුළුවන් ඊට පස්සේ RC remote control කියලා එක සඳහන් කරලා තියෙනවා මෙතනත් තව logo එකක් තියෙනවා ඊට පස්සේ hover in the water කියලා ඊට පස්සේ dive in the deep water කියලා සඳහන් කරලා තියෙනවා ඉතින් මේ hover in the water කියන්නේ මෙයාව වතුර එක තැන තියාගෙන ඉන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා ඒ නිසාම තමයි මම මේ RC එක ඔයගලන්ට review කරන්න හිතුවේ ටිකක් ඇත්ත submarine එකක් වගේම වතුරේ මැද්ද තියාගන්න වතුරේ ඕන තැනට උඩ පහලට ගෙනියන්න හැකියාව තියෙනවා අපිට ඉතින් අපි ඉස්සරහට බලමු ඒ වැඩ ටික ඊට පස්සේ simulated remote control nuclear submarine කියලා සඳහන් කරලා තියෙනවා ඉතින් මේක nuclear එකක් ඒ කියන්නේ ටිකක් භයානකයි ඊට පස්සේ sea wing star කියලා ඒගොල්ලන්ගේ company name එක වෙන්න ඉතින් සඳහන් කරලා තියෙනවා ඉතින් මෙතන dive in the deep water කියන්නේ මෙයාට ගැඹුරු වතුරේ යන්න පුළුවන් කියලා කියනවා ගමන් කරන්න පුළුවන් කියලා ඊට පස්සේ box එකේ මේ පැත්තට આવොත් එහෙම නැවතත් තියෙනවා simulator remote control nuclear submarine අනිත් පැත්තේ තිබ්බ options ටිකම නැවතත් තියෙනවා දෙපැත්තේ කියන්න මොකුත් නැහැ ඊට පස්සේ box එකේ යටි පැත්තට ගියොත් එහෙම අපිට මෙහෙම බලා ගන්න පුළුවන් battery warning ඊට පස්සේ මේකේ frequency එක තියෙනවා 40 MHz frequency එකෙන් තමයි මෙයා වැඩ කරන්නේ ඊට පස්සේ made in china item number model මේ විස්තර ටිකක් තියෙනවා හරි අපි දැන් මෙයාව unbox කරගමු මෙන්න මේ විදිහට මම ඉවත් කරගත්තා ඉතින් මෙතන යට අපිට ඕන manual එක ලැබිලා තියෙනවා අපි මුලින්ම පොඩ්ඩක් ඒක බලමු මොකද submarine එකක් මම මීට කලින් පැදලා නැහැ විස්තර ටික තියෙනවා unbox කරන්න හැටි ඒ විස්තර ටික තියෙනවා charge කරන්න ඒ විස්තර ටික තියෙනවා operate කරන්න හැටි ඒ විස්තර ටිකක් දීලා තියෙනවා ඉතින් සේරම විස්තර ටික ඔක්කොම තියෙනවා ඊට පස්සේ ප්‍රශ්නයක් આવොත් ඒක හදාගන්න හැටි එහෙම විස්තරත් පොඩ්ඩක් දීලා තියෙනවා ඉතින් මේ විදිහට තමයි ඕන manual එකේ විස්තර වෙන්නේ මම මේක පැත්තකින් තියාගන්නම් අපි RC ගමු මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේ යට තියෙන මෙන්න මේ ප්ලේට් එක මේක තමයි රිමෝට් එක. රිමෝට් එක උඩ තමයි අපේ සබ්මරින් එක තියලා තියෙන්නේ. මම දැන් මේක මෙහෙම. හරි. දැන් මේ විදිහට අපිට මෙයාව මේ උඩ වීදුරු කොටස ඉවත් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ ලස්සන සබ්මරින් එක. ගොඩක් පොඩි ප්‍රොපල එකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩක්ම පොඩි ප්‍රොපල එක. මේ තියෙන රිමෝට් එකේ අපි කන්ට්‍රෝල් කරන බටන් සෙට් එක තමයි. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට ස්ලයිඩ් කරලා ගලව ගන්න කියලා තියෙනවා. මේ තියෙන RC එක charge කරන කේබල් එක. ඉතින් මෙන්න මේ විදිහට අපි මේක මේකෙන් ලෙහා ගමු.
ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට අපේ RC සබ්මරීන් එක. ආ ඉතින් මෙන්න මේ කොටසෙන් තමයි මම හිතන්නේ මෙයාගේ සබ්මරීන් එකේ වතුර තුල මෙහෙම උඩ පහළ කිරීමේ හැකියාව තියෙන මෙන්න මේ කොටසේ තියෙන අයිටම් මේකකින් මම ඒක වීඩියෝ එක ඉස්සරහට කියන්න. ඉතින් සාමාන්‍ය හොඳ බරකුත් තියෙනවා. අපි බඩ බලමු ඉස්සරහට. දැන් මම මේක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. දැන් මෙන්න මේ විදිහට අපිට අපේ රිමෝට් කන්ට්‍රෝල් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතන අපිට ඒරියල් එක ලැබිලා තියෙනවා. මෙන්න මේ විදිහට ඒරියල් එක ලැබිලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන උඩට තමයි ඒරියල් එක අපිට හයි කර ගන්න තියෙන්නේ. මෙන්න මෙහෙම දාලා මේ ට්‍රෙඩ් එකක් තියෙන මේකට දාලා එනයක් තද කරනවා වගේ තද කර ගන්න තියෙන්නේ. ඉතින් මෙතන තමයි බැටරි කම්පාර්ට්මන්ට් එක තියෙන. අපි මේක ඇරලා බලමු බැටරිස් කීයක් අවශ්‍යද කියලා. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් AA බැටරිස් 7ක් දාන්න ඕනේ මේ RC එකේ රිමෝට් එකට. සබ්මරීන් එක ඇතුලේ තියෙන රීචාර්ජබල් බැටරි එකක්. ඒක අපිට චාර්ජ් කරන්න පුළුවන් මෙන්න මේ කොටසට මෙන්න මේ රිමෝට් එකේ තියෙන මේ වයර් එක ප්ලග් කරලා. ඉතින් මේ සබ්මරීන් එකේ අපිට ඔන් ඔෆ් ස්විච් එකක් ලැබිලා නැහැ. මෙන්න මෙතන ඔයගලන්ට පේනවා මේ පින් දෙකක් වගේ තියෙනවා. ඉතින් මේ සබ්මරීන් එක වටරට දැම්මට පස්සේ මේ පින් දෙක අතර විදුලිය ගමන් කරලා තමයි සබ්මරීන් එක ඔන් වීම සිදු වෙන්නේ. ඒ හැර අපිට ඔන් ඔෆ් ස්විච් එකක් කොහෙවත් ලැබෙන්නේ නැහැ. චාර්ජ් කරන පොට් එක තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන්නේ ඔන් වෙන ඒ අදාළ පින් දෙක. ඉතින් අපි මුලින්ම මේ ට්‍රාන්ස්මීටර් එකට බැටරිස් දාගෙන ඉමු. ඊට පස්සේ අපි මෙතනින් ඔන් කරගෙන බලමු. මේ විදිහට ලයිට්ස් පත් වෙනවා ඔයගලන්ට පේනවා. ඒ කියන්නේ දැන් ට්‍රාන්ස්මීටර් එක ඔන් වෙලා තියෙන්නේ. දැන් අපි මෙන්න මේ පින් එක ෂෝට් කරගෙන බලමු සබ්මරීන් එක වැඩද කියලා. මේ විදිහට නට් එකක් භාවිතා කරලා ඒ දෙක ෂෝට් කරගන්න. දැන් අපි මේක ඔබලා බලමු. ඉතින් ඔයගලන්ට පේනවා ප්‍රොපලර් එක වැඩ කරනවා. ඉතින් අපි වීඩියෝ එක ඉස්සරහට බලමු කොහොමද මෙයා හැරෙන්නේ, ඒ වගේම උඩට පහළට වෙන්නේ කොහොමද කියලා වීඩියෝ එකේ ඉස්සරහට බලමු. හරි, අපි දැන් මෙයා පැදලා බලමු කොහොමද මෙයා perform කරන්න කියලා. Thank you.
හරි ඒ විදිහට තමයි ඉතින් මෙයාගේ රයිඩින් වීඩියෝ එක වෙන්නේ ඒ වගේ මේ විදිහට තමයි මෙයා perform කරන්නේ ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ ඉතින් මෙයාගේ performance හොඳටම හොඳයි අපි දැන් බලමු මෙයාගේ mechanism එක කොහොමද කියලා ඒ කියන්නේ මෙයා වැඩ කරන්නේ කොහොමද කියලා පොඩ්ඩක් බලමු ආ ඉතින් මම ඔයගොල්ලන්ට මුලින්ම කියන්නම් මෙයා කොහොමද ඉස්සරහට පස්සට යන්නේ කියලා ඒක නම් ලොකුට කියන්න දෙයක් නැහැ මෙන්න මේ propeller එක දෙපැත්තකට කැරකිලා එක පැත්තකට කැරගෙනකොට submarine එක ඉස්සරහට යනවා අනිත් පැත්තට කැරගෙනකොට පස්සට එනවා ඒ විදිහට තමයි වෙන්නේ මෙතන තියෙන main propeller එක ඒක මම දැන් කඩකොල්ල පෙන්නන්නම් ආ ඉතින් මම කලින් කිව්ව ඔයගොල්ලන්ට මෙතන වතුර ෂෝට් වුණාම තමයි මේ submarine එක on වෙන්නේ කියලා ඇත්තට මේකට වතුර අවශ්‍ය නැහැ දැන් මම මේ ඇඟිල්ල තියලා තද කළාම එතන සමහරහත් කරන්ට් එක ගිහිල්ලා මෙයාට ෂෝට් වෙලා on වෙන්න පුළුවන් හැකියාව තියෙනවා දැන් මම මෙතන මේ pin එක ඇඟිල්ලෙන් තද කරලා ඔයගොල්ලන්ට රිමෝට් එක on කරලා පෙන්නන්නම් බටන් එක press කළා ඉතින් ඔයගොල්ලන්ට පේනවා දැන් propeller එක කැරකෙනවා ඉස්සරහට යන එක මේක පස්සට එන එක ඒ විදිහට තමයි ඉස්සරහට පස්සට යන්නේ ඊට පස්සේ මෙයා හැරවෙන හැටි කිව්වොත් එහෙම හැරෙන්නේ පොඩ්ඩක් සුවිශේෂී විදිහකට ඒක ඇත්තටම පොඩ්ඩක් පෙන්වන්න නම් අමාරුයි මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ කොටස ඇතුලේ තියෙනවා propeller එකක් ඒ propeller එක කැරකිලා තමයි මෙයා හැරවීම සිදු වෙන්නේ එතකොට submarine එක හැරවෙනකොට මේ පැත්තේ තියෙන වතුර ටික ඇදලා මේ පැත්තට තල්ලු කරලා submarine එක මෙහෙම හැරවෙනවා අනිත් පැත්තට වෙනකොට ඒ පැත්තේ තියෙන වතුර ටික මෙහාට තල්ලු කරලා මේ විදිහට මෙහාට හැරවෙනවා. එතකොට බෝට්ටුවක් වගේ නෙමෙයි මෙයාට එක තැන හරවන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඕගොල්ලෝ වීඩියෝ එකේදී දකින්න ඇති මෙයා එක තැන හැරවෙනවා. බෝට්ටුවක නම් යන ගමන් තමයි හැරවෙන්න පුළුවන් පිටිපස්සේ තියෙන අර කෑල්ලක් කොටසක් මෙහෙම වෙලා. ඉතින් මම දැන් හරවලත් පෙන්නන්නම් ඒක. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන මේ කොටස ඇතුලේ තියෙන පොඩි propeller එකක් කැරකෙනවා. ඉතින් ඒ විදිහට තමයි සබ්මරින් එක හැරවීම සිදු වෙන්නේ. ඊට පස්සේ බැලුවොත් එහේ මෙයා වතුර තුල මෙහෙම උඩ පහළ යන්නේ කොහොමද? එහෙම නැත්නම් වතුර තුල ගිල්ලලා තියෙනකොට උඩට ගන්නෙ කොහොමද කියලා බැලුවොත් එහෙම මෙන්න මෙතන ඕගලන්ට පේනවා පොඩි රවුම් කොටසක්. ඉතින් මේක ක්‍රියා කරන්නේ සිරින්ජයක් විදිහට. ඕගොල්ලෝ දන්නවද? බෙහෙත් විදිහන සිරින්ජස් තියෙනවා. ඒ විදිහට තමයි මෙයා ක්‍රියා කරන්නේ. ඒ කියන්නේ අපි රිමෝට් එකේ මේ උඩට පහළට ගන්න බටන්ස් දෙක ඔබනකොට මේ කොටස පහළට තල්ලු වෙලා මෙයා ඇතුළට වතුර පුරව ගන්නවා. එතකොට සබ්මරින් එක වතුර යටට යනවා. උඩට ගන්න වුණාම මේ කොටස මේ තියෙන විදිහට මෙහාට තල්ලු වෙලා මේක ඇතුළේ තියෙන වතුර ටික පිට කරලා සබ්මරින් එකේ උඩට ගන්නවා. අපි දැන් ඒක බලමු. ඔන්නඔහම කළාම සබ්මරින් එකේ මේ කොටස ඇතුළට වතුර පිල්ලව සබ්මරින් එක දිය යටට ගමන් කරනවා. ඊට පස්සේ අනිත් බටන් එකේ ගිහුවාම මේක මේ විදිහට ඇවිල්ලා ඇතුළේ තියෙන වතුර ටික එළියට පිට කළා වතුරෙන් උඩට ගන්නවා. ඉතින් මේක අපිට මැද මට්ටමක තියලා පුළුවන් සාමාන්‍යයෙන් වතුර මැද්දේ වගේ තියාගන්න. ඉතින් ඒ විදිහට තමයි සබ්මරින් එක වතුර ගිල්ලන එක සහ වතුරේ උඩට ගන්න එක ඒක ක්‍රියාත්මක වෙන්නේ ඒ විදිහට තමයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ සබ්මරින් එකේ මෙකනිසම් එක වෙන්නේ. ගොඩක් හොඳ මෙකනිසම් එකක් කිව්වොත් නිවැරදි. අපි දැන් මෙයාගේ බර පොඩ්ඩක් බලමු. ඉතින් ඒ විදිහට තමයි මේ RC සබ්මරින් එකේ විස්තර ටික වෙන්නේ. ඉතින් වෙනස්ම අත්දැකීමක්. ඉතින් මම මේක ගත්තු link එක පහල description එකේ දාලා තියනවා. ඕගොල්ලන්ට පුළුවන් එතනින් ගිහිලා අවශ්‍ය නම් මේක buy කරන්න. ඉතින් ඒ විදිහට තමයි මේක විස්තර ටික වෙන්නේ. ඉතින් වෙනස්ම අත්දැකීමක් කලින් කිව්වා වගේ. ඉතින් ඒ වගේම හොඳ රසවින්දනයක් ලබන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ ගැන ඕගොල්ලන්ගේ අදහස අනිවාර්යයෙන්ම පහල comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳනම් like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නැත්නම් පහල තියෙන රතු පාට subscribe button එක click කරලා මාව දැම්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මන් දාන videos මේ වගේ videos එවලම ඕගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් RC ගැන මේ වගේම තවත් video එකකින් ඉස්සරහට හමු වෙමු. සුබ දවසක්. Thank you.